ඔබ හෝ ඔබගේ ආදරණීයයෙක් අඩු වයසින්ම දියවැඩියාව රෝගයට භාජනය වීම නිසා ඔබ සිටින්නේ කනස්සල්ලෙන්ද? මේ වෙන විට ඔබ දියවැඩියාව රෝගයෙන් පෙළෙන අයෙකු විය හැකියි. ඔබ සමහර විට ඖෂධ පාවිච්චි කරන කෙනෙකු වෙන්න පුළුවන්. සමහර විට ඔබ දියවැඩියාව රෝගය පැවතුනත් ඖෂධ භාවිතා කරන්නේ නැති කෙනෙකු වෙන්න පුළුවන්. හැබැයි මේ දියවැඩියාව රෝගය සඳහා නිසි ක්‍රමවේදයක්, නිසි ඖෂධයක්, නිසි පාලනයක් නොඇති වීම නිසා ඇතිවෙන සංකූලතාවලින් බොහෝ දුක් විඳින රෝගීන් අප සමීපයට පැමිණෙනවා. ඔබ දැනට දියවැඩියාව රෝගය සඳහා යම්කිසි ඖෂධයක් භාවිතා කරන්නේ නම් ඒ ඖෂධය සමගින්ම කඳූරි කැඳ පානය භාවිතා කළ හැකියි. ඔබගේ දෛනික කටයුතු නිසා ඔබට ව්‍යායාම කිරීමේ අපහසුතාවයන් වලට මුහුණ දෙන්නට වෙනවා ඇති. සමහර විට ඔබට පෝෂණීය ආහාරයක් ගැනීමට නොහැකි වෙනවා ඇති. ඔබට කුමන අවස්ථාවක වුණත් මෙම ඖෂධීය පානය භාවිතා කළ හැකියි.